වගේම මගේ channel එකට ඔයාලව ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. මාව subscribe කරපු හැමෝටම ගොඩක්ම ස්තුතියි. අලුතෙන් මාත් එක්ක එකතු වෙන කෙනෙක් නම් මාව subscribe කරන්න. ඔන්න අද මම පැණි රස කන පොඩ්ඩන්ට රසවත් කෑමක් අරගෙන ආවා. ඒ තමයි බතල. අපි බතල ක්‍රිස්පියට හදාගමු. ඔයාලගේ ගෙදරත් බිස්කට් බෝතලේ ඉවර කරන චූටි දඟෙක් ඉන්නවා නම් මෙන්න මේ විදිහට හදලා දෙන්න. එයාලා ගොඩක් ආසාවෙන් කනවා. ගොඩක් ලේසියි මේ රෙසිපි එක හදන්න. මම එක බතලාලයක් සුද්ධ කරගෙන තියෙනවා. මේ සුද්ධ කරගත්තු බතලාලේ තමයි මම ග්‍රේට් කරන්නේ. ඔයාලට බතල සුද්ධ කරගෙන උනත් පාවිච්චි කරන්න පුළුවන්. පොත්ත පිටින් පාවිච්චි කරන්නත් පුළුවන්. බතල ටික අපි 3-4 පාරක් හොඳට හොදගමු. මෙන්න මේ විදිහට කැරට් ගානකේ උඩ කොටසෙන් අපිට මේ ටික ග්‍රේට් කරගන්න පුළුවන්. පිහියෙන් උනත් මේක කරගන්න පුළුවන්. ඒත් මේ තරම් හීනියට මේ ග්‍රේට් කරන එකෙන් තමයි කරගන්න පුළුවන්. ගොඩක් ලේසි මේක. ඔන්න ඔය විදිහට මම සේරම ටික ග්‍රේට් කරගත්තා. අපි දැන් මේ ටික බෙදගමු. තෙල් දාගත්තු තාච්චිය දැන් හොඳට රත් වෙලා තියෙන්නේ. අපි මේ ටික ටිකෙන් ටික දාලා බෙදගමු. ඔන්න දැන් නම් බතල පෙත්ති ටික බැදිලා මෙන්න මේ වගේ ලා දුඹුරු පැහැයට හැරීගෙන එනකොට අපි මේ ටික ලිපෙන් ඉවත් කරගන්න ඕනේ. ඔන්න ඔය විදිහට මම සේරම ටික බැදගත්තා. මේ බලන්න මගේ බතල පෙති ටික හොඳ ක්‍රිස්පි එකට තියෙනවා. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. ගොඩාක්ම රසයි මේක. චූටි බබාලා ගොඩාක් ආසාවෙන් කනවා. ඔන්න ඉතින් සෞඛ්‍ය ආරක්ෂිතව අපිට මේ වගේ අඩු මුදලකින් බතල පෙති ගොඩාක් හදාගන්න පුළුවන්. ඔයාලට මේ බතල පෙති වලට ලුණු කුඩු, මිරිස් කුඩු ටිකක් එකතු කරගෙනත් රස බලන්න පුළුවන්. මම අද එකතු කරගත්තේ සෝස් එක්කත් ගොඩක්ම රසයි. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට ගොඩක් ස්තුතියි.